සාදරයෙන් පිළිගන්නවත් මගේ channel එකට. ඕගොල්ලන්ගේ ෆෝන් එකේ සවුන්ඩ් එක මදි වගේ නම් ඔයාලට මේකට කරන්න තියෙන්නේ මං කියන විදිහට Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා search bar එකේ search කරන්න volume booster app කියලා. අර මෙන්න මෙතන තියෙන ඔයාලට පේන මෙන්න මේ app එක ඔයගොල්ලෝ download කරගන්න. මම මේකේ link එක පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට ඒකින් ගිහිල්ලා මේක download කරගන්න පුළුවන්. මෙන්න මේක open කරගෙන මෙන්න මේක warning එකක් එනවා ඔයගොල්ලන්ට. ඔයගොල්ලෝ ඒක මේක setting ඔයගොල්ලෝ හරියටම skip කරන්න හරියටම බලන්න. මේකේ setting හදනකොට ඔයගොල්ලෝ වැරදි විදිහට හදපු ෆෝන් එකට ඔයගොල්ලන්ගේ අවුලක් එන්න ඉඩ තියෙනවා. සවුත් වෙන්න වගේ පුළුවන්. මේක ඕකේද? මෙන්න මෙතන ඔයගොල්ලන්ට setting එක පේනදී මේ setting එක click කරලා මේක දිහා තවත් setting එකක් මෙන්න මේක click කරන්න. එකක් click කරලා මෙන්න මෙතන show volume control කියලා. මෙන්න මේක ටික් එකක් දාගෙන මෙන්න මෙතන maximum allowed boost කියලා. අන්න ඒක ඔයගොල්ලෝ 70ක් 87ට දාගන්න. මොකද 90ට 100ට දැම්මොත් ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ ස්පීකරේ සවුත් වෙන්න තියෙනවා. මම දාගන්නවා 80ට. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතින් මෙන්න මෙතන එක ඔයගොල්ලෝ 80ට විතර දාගන්න. 80ට 82ට විතර දාගෙන මෙතන දාන්න 65 වගේ. දාගත්තට පස්සේ ඔයාලට සින්දුවක් ප්ලේ කරලා පෙන්නන්නම්. සින්දුවක් ඔයාලා මේක ආයෙ කියනවා ස්කිප් නොකර බලන්න. මොකද මේ ඔයගොල්ලන්ගේ ෆෝන් එක සවුත් වෙන්න පුළුවන්. setting හරියට හදාගන්න. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට subscribe කරන්න. subscribe නොකරපු කෙනෙක් නම් ඊට පස්සේ මේක like එකක් දාන්න. මේ වීඩියෝ හොඳ නම් comment එකකුත් දාගෙන යන්න. අපි දැන් අහලා බලමු සින්දුවක්. මට නම් වොලියුම් එක හොඳට වැඩි සවුන්ඩ් එක. ඔයගොල්ලෝ මේක ලූස් කරලා බලන්න. ආයෙ මතක් කරනවා මාව subscribe කරන්න, like කරන්න. මේ වීඩියෝ හොඳ නම් comment එකක් දාගෙන යන්න. එහෙනම් ඔයාලට goodbye.